අද net FM ධර්ම දක්ෂිනාවට වැඩම වූ ගරු දේශකයන්න් වහන්සේ මාතලේ විහාරපාරේ ශ්‍රී විද්‍යානන්ත මහපිරිවෙන් විහාරාධිපති ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර අධ්‍යයන අංශයේ අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය පූජ්‍ය ඔලගන්පත්තේ චන්දසිරි ස්වාමින් වහන්සේ. අවසරයි ස්වාමින් වහන්සේ. समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मुक्खदं धम्मत् सवन कालो अयं बदन्ता ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස තත්ත කතමෝ සම්මා සංකප්පෝ නික්ඛම්ම සංකප්පෝ අව්‍යාපාද සංකප්පෝ අවිහිංසා සංකප්පෝ අයං උච්චති සම්මා සංකප්පෝති. අදත් මේ උතුම් ධර්ම දක්ෂිනාව ඔබ වෙත සංවේදනය කිරීම සඳහා තමන්ගේ පින්වන්ත දායකත්වය ලබා දෙනවා අංක 27B පළමුවන පටුමග ගැමුණුපුර කොතලාවල කඩුවෙල පදිංචි නිලන්ති කරුණාතිලක මහත්මිය ඇතුළු පවුලේ සැම. මේ උතුම් දේශනාවට දායකත්වයේ දරන පින්වත් ඔබ සියලු දෙනාටමත් ධර්මයේ ශ්‍රවණය කරන රටවාසී ලෝකවාසී ඔබ සියලු දෙනාටම මේ උතුම් ධර්මය Tamanගේ ජීවිතයේහි චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීමට ජීවිතේට පාරමිතාවක් බවටම පත් වේවායි කියලා මුලින්ම අප සියලු දෙනා ඔබට ආශිර්වාද කරන්න කැමැතියි. මේ උතුම් වෙසක් කාල පරිච්ඡේදයේ තුල අද අපේ දේශනාවට ප්‍රධානතම මාතෘකාව බවට පත් වෙලා තිබෙන්නේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සඳහන් වන සම්මා සංකප්පය පිළිබඳව. සම්මා සංකප්පය පිළිබඳව ඔබ මීට ඉහතදී විවිධ දේශනාවන් වලදී මේ කාරණාව පිළිබඳව ශ්‍රවණය කරලා තිබුණත් අදත් මේ රාත්‍රී කාලයේදී මගේ දේශනාවේදී බොහොම සරල ආකාරයකට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් ආකාරයට මේ කාරණාව මා ඔබට විග්‍රහ කරලා දෙන්න කැමැතියි. සංයුත නිකායේ මග්ග සංයුත්තේ ප්‍රථම වර්ගයේ 8 වෙනි සූත්‍ර දේශනාව වන මග්ග විභංග සූත්‍ර දේශනාවේදී මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිබඳව අපට බොහෝ කරුණු කාරණාවන් සොයා ගන්නට පුළුවන්කමක් තිබෙනවා. සීල, සමාධි, ප්‍රඥා උතුම් නිවන් අවබෝධය සඳහා අවශ්‍ය කරන මාර්ගයේදී මූලික කාරණා 3 සීලයත්, සමාධියත්, ප්‍රඥාවත් පිළිබඳව සඳහන් කරපු කාරණාව. සමාධිත්‍යයෙන් පසුව අපේ විග්‍රහයට ලක්වන්නේ සම්මා සංකප්පය පිළිබඳව, ප්‍රඥාව පිළිබඳව, ලෝකේ පිළිබඳවත් ජීවිතයේ පිළිබඳවත් ඊ타ත්ම ගැඹුරු ආකාරයෙන් බලන්ට කල්පනා කරන්නට උදාවන කාල පරිච්ඡේදයක් මේ උතුම් කාල පරිච්ඡේදය. විශේෂයෙන් අප දන්නවා මිනිසෙකුගේ ජීවිතයේ තුල සම්මා සංකප්පය ගොඩනගා ගන්නමයි කියලා කියන්නේම ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල අපට පෙන්වුම් කොට කාරණාව තමයි ප්‍රඥාවන්තව ජීවිතේ දිහා ලෝකේ දිහා බලන්න කියන කාරණාව. විද්‍යා උපතතං සෙට්ඨා අවිජ්ජා නිපතතං වරා සංඝෝ පවචමානානං බුද්ධෝ පවදතං වරෝති.
මිනිසෙකුගේ දැනීම අවබෝධය ඊ타මත්ම ඉහළ තලයට යනකොට අවිද්‍යාව පහළට ගමන් කරනවා. මෙය උතුම් බුද්ධ වචනයක් තුළ සඳහන් වන කාරණාවක්. විශේෂයෙන් සංයුත්ත නිකායේ ප්‍රථම භාගයේ සගහතක වර්ගයේදී උට්ටිකින සූත්‍ර දේශනාවේදී මේ විද්‍යා උපතතං සිට්ඨා විද්‍යා නිපතතං වරා සංඝෝ පවචමානං බුද්ධෝ පවදතං වරෝති කියන කාරණාව පැහැදිලි කරනවා. දෙවි කෙනෙක් භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ සමග ඇතිවිච්ච සාකච්ඡාව. එතනදී පින්වත්නි භාග්‍යතුන් වහන්සේ මේ දෙවියන්ට පැහැදිලි කරනවා ඉහළට නැගෙන දේවල් අතරින් වඩාත් වටිනාම දේ තමයි විද්‍යාව කියලා කියන්නේ. පහළට වැටෙන දේ අතරින් වඩාත් ඇගීමට ලක් කරන්නේ අවිද්‍යාව. ලෝකයේ පිළිබඳව අවබෝධය, විද්‍යාව, චතුරාර්ය සත්‍ය පිළිබඳව අවබෝධය. මිනිසෙකුගේ අවබෝධය වැඩි වෙන්න යාගේ ජීවිතෙන් අවිද්‍යාව ක්‍රමයෙන් පහ වෙලා යනවා. ඒ නිසා මේ සංසාර විමුක්තිය සොයන මිනිසෙක් මේ සංසාරයේ තුල අපි හැම වෙලාවක් තුලදීම විද්‍යාව සොයාගත යුතු වෙනවා. එසේ නැතහොත් කුසලයේ මොකක්ද, එසේ නැතොත් අකුසලයේ මොකක්ද කියන කාරණාව වඩාත් ගැඹුරින් දකින්ට බලන්ට පුළුවන්කමක් අපිට අවශ්‍ය වෙනවා. දැන් එතකොට අපි තේරුම් ගනිමු අද අපේ ප්‍රධානතම මාතෘකාව විදිහට සඳහන් වන කාරණාවේදී වඩාත් නිවැරදි ආකාරයකට ඔබට ජීවිතයේ තුල දැනෙන ආකාරයකට මේ උතුම් ආර්ය ප්‍රතිපදාව සොයාගෙන යෑමේදී ආර්ය කියන වචනය තුල බොහෝ අර්ථකථනයන් තිබෙනවා. උතුම් මාර්ගය, ජීවිතය පිළිබඳව හොයන එක, ලෝකයේ පිළිබඳව හොයන එක, සංසාර විමුක්තිය ළඟා කර ගැනීමට මිනිසෙක් තමන්ගේ ජීවිතය තුළ ඇති කරගන්න උතුම්ම ප්‍රතිපදාව. ඒ උතුම් ප්‍රතිපදාවට පිළිපන්න කෙනෙක් මේ ධර්මයේ දේශනා කරන මමත් ධර්මයේ ශ්‍රවණය කරන ඔබ සියලු දෙනාමත්. තත්තකතමෝ සම්මා සංකප්පෝ. මේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය තුළ සම්මා සංකප්පය. මේ සම්මා සංකප්පය කොයි විදිහටද ගොඩනගාගත යුතු වන්නේ? අපි මුලින්ම මේ සම්මා සංකප්පය තුළ තිබෙනා වූ වාචාර්ථයම නැත්නම් වචනේහි සඳහන් වන අර්ථය අපි තේරුම් ගත යුතු වෙනවා. සංකප්ප කියලා කියන්නේ යහපත් වූ කල්පනාව. සම්මා සංකප්ප කියලා කියපුවම යහපත් වූ කල්පනාව. විශේෂයෙන් අප දන්නවා ලෝකයේ තුල මිනිසුන්ගේ විවිධ කල්පනාවන් තිබෙනවා. ධර්මය ඔබට අවධාරණය කරන්නේ යහපත් වූ කල්පනාව. මීට අනිත් පැත්තේ තිබෙන දේ තමයි මිච්ඡා සංකප්පය. මිත්‍යා කියන වචනේ පාවිච්චි වෙනවා. මිච්ඡා කියන වචනේ පාවිච්චි වෙනවා. ශබ්ද කෝෂාර්ථවල එසේ නැතොත් අපේ ශබ්ද කෝෂවල මේ පිළිබඳව අර්ථ ගොඩක් තිබෙනවා. වැරදි අදහස වැරදි විදියට ලෝකයේ තුල බලන එක, දකින්න එක. එතකොට ධර්මයේ තුල අපිට කියලා දෙන්නේ සම්මා සංකප්පයේදී යහපත් වූ කල්පනාවක් ඇති කරගන්නට, යහපත් වූ අදහසක් Tamanගේ ජීවිතය තුළ ගොඩනගා ගන්නට. එතකොට යහපත් වූ අදහස විදියට අපි තේරුම් ගත යුතු වන්නේ මොකක්ද? අයහපත් විදියට තිබෙන අදහස මොකක්ද කියන එකත් තේරුම් ගත යුතු වෙනවා. ධර්මයේ ඔබට පෙන්වුම් කොට වදාලා කිසියම් කෙනෙක් යහපත් වූ අදහස, නෙක්ඛම්ම සංකප්ප, අව්‍යාපාද සංකප්ප, අවිහිංසා සංකප්ප, මෙන්න මේ කියන නෙක්ඛම්ම සංකප්පයත්, අව්‍යාපාද සංකප්පයත්, අවිහිංසා සංකප්පයත් ඇති කරගන්න පුළුවන් නම් එයා තමන්ගේ ජීවිතය තුළ සම්මා සංකප්පය ගොඩනගා ගත්තා වෙනවා. අපි ඒක විස්තරාත්මක විදියට මේ දේශනාවේදී මා දේශනා කරන්න බලාපොරොත්තු වෙනවා. මිච්ඡා සංකප්පය කියලා ගත්තට පස්සේ කාම සංකප්පයත්, ව්‍යාපාද සංකප්පයත්, විහිංසා සංකප්පය කියලා කියන මේ තුනම පැහැදිලි කිරීමක් කරන්නේ වැරදි අදහස් විදියට. මේ වැරදි අදහස් යයි කියලා කියන්නේ ඔබට ඔබේ ජීවිතයේ තුල සංසාර විමුක්තිය ළඟා කර ගැනීම සඳහා. එසේ නැතොත් මේ ඉපදී මෙරි මේ යන ගමන දුකම ඇති කරන ගමන. එසේ නැතොත් ඔබ පීඩාවට පත් කරන කාරණාව. එසේ නැතොත් ඔබ වැළපීමට ගැටීමට ලක් කරන කාරණාව ජීවිතය තුළ ඇති කරන්නේම මිච්ඡා සංකප්පය තුලමයි. දැන් කාම සංකප්පයේ විදිහට අපි හඳුනා ගන්න දේ
මේ ලෝකයේ තුල කාම ලෝකයන් තුල ජීවත් වෙන අපි හැම කෙනෙක්ම මේ කාම වස්තුන් එක්ක හැමදාමත් ගනුදෙනු කිරීමක් සිදු වෙනවා. කාම සංකප්පය කියලා කියන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී ධර්මයන් පිළිබඳව නිරන්තරයෙන්ම සෙවීම කිරීම. ලෝකයේ තුල ජීවත් වෙන බොහෝ මිනිස්සු තමන්ගේ ජීවිතය තුල වත් පොසත්කම් ඇති අයත් නැති අයත් මේ සංසාර ගමන තුල ජීවත් වෙන බොහෝ සත්වයන් අපි සෑම කෙනෙක්ම සොයන්නෙම මෙන්න මේ කියන ධර්මතාවන් සොයාගන්න තමයි අපේ උත්සාහය වෙහෙස මිනිසු තමන්ගේ ජීවිතය තුළ ඇති කරගන්නේ. විශේෂයෙන් රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියලා කියන මේ ධර්මතාවන් සෙවීමට මිනිස්සෙක් පුදුමාකාර විදිහේ වෙහෙසක් ගැනීමක් සිදු වෙනවා. අපි කාම සංකප්ප කියලා කිව්වට පස්සේ අනිත් පැත්තෙන් අරගත්තට පස්සේ කාමච්ඡන්ද කියන වචනේ අපි පාවිච්චි කරමු තවදුරටත්. කාම ඡන්ද, කාම කියලා කියන්නේ කැමැත්ත, ඡන්ද කියලා කියන්නේ කැමැත්ත. කාමච්ඡන්ද කියලා කියන්නේ බලවත් වූ කැමැත්ත. මම ඔබෙන් අහනවා ඔබේ ජීවිතය තුළ වඩාත් කැමැතිම දේ මොකක්ද? මේ ලෝකයේ තුළ වඩාත් කැමැතිම දේවල් මිනිසුගේ ජීවිතය තුළ තිබෙනවා. පින්වත්නි, යම් වෙලාවකදී මිනිසෙක් Tamanගේ ජීවිතය තුළ මුළු ජීවිත කාලය පුරාවටම ඔබ සිද්ධ කරලා තිබෙන්නේ Taman කැමැති දේවල් Tamanගේ ජීවිතේ එකතු කර ගැනීම. ඔබ ඇස් දෙකින් ලස්සන දේවල් බලන්න ගොඩාක් කැමැතියි. ඔබ ලෝකයේ තුල අප්‍රිය කරන දේවල් බලන්න කිසිසේත්ම කැමැත්තක් ඇත්තේ නැහැ. ඔබ වඩාත් කැමැතිම වඩාත් ලස්සන ප්‍රිය කරන දේවල් දකින්නපයි. හැමදාමත් ඔබට ඔබේ ජීවිතයේ තුල ප්‍රාර්ථනා කරන්නෙම බලාපොරොත්තු වෙන්නෙම Tamanගේ දිව පිනායන්ට පුළුවන් රසවත් වූ ආහාර. හැමදාමත් ඔබ බලාපොරොත්තු වෙන්නෙම Tamanගේ කනට ඊටමත් මිහිරි වූ ශබ්ද ලගා කරගන්නට. Tamanගේ ශරීරයට ඊටමත් හොඳ ස්පර්ශයක් දැනෙන්නට. ගඳ දේවල් අපි කවදාවත් අප්‍රිය දේවල් ආග්‍රහණය කරන්න අපි උත්සාහ කරන්නේ නැහැ. අපි හැම වෙලාවක් තුලදීම උත්සාහ කරන්නේ ඊටමත්ම ප්‍රිය වූ දේවල් අපේ ජීවිතය තුළ ඇති කරගන්න. මේ සිතට ඔබව පිනා යන දේවල්මයි හැම වෙලාවක් තුලම ඔබ ප්‍රාර්ථනා කරන්නේ බලාපොරොත්තු වෙන්නේ. ලෝකේ කාමයෙන් වෙලිච්ච ස්වභාවයකට පත් වෙලා තිබෙන්නේ. මිනිස්සු උදේ ඉඳලා රැය වෙනකන් වැඩ කරන්නේ ඇයි? මේ ඉන්ද්‍රිය ධර්මයන් සන්තරපණය කරගන්නට. අපේ ඇස කන නාසය දිව ශරීරයේ හරහා අපි ලබා ගන්නා වූ අරමුණු සුඛ වේදනාවන් බවට පත් කරගත් අරමුණුම සෙවීම තමයි අපි හැම කෙනාගේම වෙහෙසකර තත්යකට පත් වෙලා තිබෙන්නේ. මිනිස්සු සොයනවායයි කියලා කියන්නේ, මිනිස්සු හම්බ කරනවායයි කියලා කියන්නේ, මිනිස්සු ගොඩ ගහනවායයි කියලා කියන්නේ. උදේ ඉඳලා රැය වෙනකන් මිනිස්සු ජීවිතය තුළ අනවතර අරගලයක ජීවිතය තුළ ඉන්නවායයි කියලා කියන්නේ. මේ ඉන්ද්‍රිය ධර්මයන් පිනවීම සඳහා ගන්නා උත්සාහය. මෙය කාම සංකප්පයක්. ඔබට ඔබේ ලෝකයේ ගොඩනගා ගන්නේ ඔබමයි. මිනිස්සු එකිනෙකා අතර කාකොටා ගැනීම සිද්ධ කරන්නේයි මෙන්න මේ ඉන්ද්‍රිය ධර්මතාවන් ගොඩනගා ගැනීම සඳහා වෙහෙසවීම සඳහා. මිනිස්සු සමහර වෙලාවට හිතන්නේ කල්පනා කරන්නේ නැහැ අපි කවරම දාක්වත් මැරෙනවයයි කියලා කියන හැඟීමක් ඇති වෙන්නේ නැහැ. මරණ බිය Tamanගේ ජීවිතේට ඇති වෙනකොට තමයි ලෙඩක් ඇති වෙලා බරපතල අසනීප තත්ත්වයක් ඇති වෙලා ඇඳකට වැටුණාට පස්සේ තමයි මිනිස්සෙකුට දැනෙන්නේ Tamanගේ ජීවිතයේ තුල Taman මරණයට පත් වෙනවයි කියලා කියන වේදනාව මිනිස්සෙකුට දැනෙනවා. එතකොට තමයි ජීවිතය පිළිබඳවත් මරණය පිළිබඳවත් ලෝකයේ පිළිබඳවත් මිනිස්සු කල්පනා කරන්න උත්සාහ කරන්න Tamanගේ ජීවිතේ පෙළෙමින්නේ. එතකොට ඔබ ගොඩාක් පරක් වැඩි. ඒ නිසා මිනිස්සෙක් Tamanගේ ජීවිතය තුල වෙහෙසෙනවයයි කියලා කියන්නේ, මහන්සි වෙනවයයි කියලා කියන්නේ Tamanගේ කායික විවේකයක් හෝ මානසික විවේකයක් නැතිව, ඒ ගැන කල්පනා කරන්නේ නැතිව මිනිස්සෙක් Tamanගේ ජීවිතය තුල මේ කාම සම්පත්තින් සෙවීම කියලා කියන්නේ ඔවුට එක්තරා ආකාරයකට දැඩි ලෙස වෙහෙසකර තත්යකට පත්වීමක් සිදුවීමක්. යම් මිනිසෙක් මේ කාම වස්තුන් පිළිබඳව හිතන්න කල්පනා කරන්නට
මේ සංකල්පනාව මේ අදහසම ඒ තමයි තමන්ට තමන්ගේ ජීවිතය තුළ පිනවන්ට ඕනේ කියලා කියන හැඟීම. තණ්හාමූල සූත්‍ර දේශනාවට මතක නම් මේ කාම සංකප්පය ගැන විග්‍රහ කරගන්නකොට අපට කියව යුතුම කාරණාවක් බවට පත් වෙනවා. වේදනම් පටිච්ච තණ්හා, තණ්හා පටිච්ච පරේෂණා, පරේෂණා පටිච්ච ලාභු මේ ආදී වශයෙන් සඳහන් වෙන්නේ තමන්ට සුඛ වේදනාවක් ඇති වෙන දේවල් මටම ඕනෑයි කියලා තියෙන විදියට ග්‍රහණය කරගන්න. මා ඔබෙන් අහන්නේ ඔබ ජීවිතය තුළ ඔබටම ඕනෑයි කියලා ඔබේ හිත පිනා යන්න පුළුවන් ඔබේ ප්‍රසාදයේ ඇති වෙන දේවල්, ඔබ ලස්සනියයි කියලා හිතාගත්ත දේවල්, ඔබටම අයිතියයි කියලා හිතාගත්ත දේවල්, ගොඩනගාගත්ත දේවල්, බොහෝ දේවල් ඔබ ග්‍රහණය කරගන්න යන අවස්ථාවක් ඔබේ ජීවිතයේ මතකයට නගා ගන්න. ඔබ තමන්ටම ඕනෑයි කියලා කියන හැඟීමෙන් යුක්තව ග්‍රහණය කරගන්න ගියපු බොහෝ අවස්ථාවලදී ඔබටම පේනවා නේද ඔබ කොච්චර ගැටීමකට ඔබේ ජීවිතය තුළ ලක් වුණාද කියලා. තණ්හාමූල සූත්‍ර දේශනාවේදී පින්වත්නි පැහැදිලි කිරීමක් කරන්නේ එවැනි ග්‍රහණය කරගන්නට ගියපු මිනිස්සෙකුට තමන්ගේ ජීවිතයේ තුළ අකුසලයන් බලවත් විදිහට ගොඩනගා ගන්නවා. එකිනෙකා අතර විවිධාකාර විදිහේ සම්දුසරවල් ඇති කරගන්නවා. එකිනෙකා අතර විවාදයන් ඇති කරගන්නවා. එකිනෙකා අතර අවියාවිද දඬු මුගුරු ගැනීම සිද්ධ කරනවා. ඒ නිසා එකිනෙකා ගහ කොටා ගැනීම, ඒ වගේම ජීවිතක්ෂයට පත් කර ගැනීම මේ ආදී වශයෙන් බලවත් වූ අකුසල කර්මයන් රාශියක් සිද්ධ කරනවා. මේ සිත තණ්හාවෙන් පෙළුණට පස්සේ මටම මේවා අයිතියයි කියලා කියන හැඟීමෙන් යුක්තව මිනිස්සෙක් තමන්ගේ ජීවිතයේ තුළ ග්‍රහණය කරගන්න පින්වත්නි මේ ජීවිතය තුළ මහ පුදුමාකාර විදිහේ වෙහෙසක් තමන්ගේ ජීවිතය තුළ ඇති කරගන්න හේතු වෙනවා. මේක හරියට සිහිනයක් වගේමයි. ඔබ දන්නවා රාත්‍රී කාලයේදී සිහිනයක් දකින මිනිස්සෙකුට ඒ සිහිනය හරීම ප්‍රසාද ජනකයි. ඒ සිහින ලෝකයේ තුළ මිනිස්සෙක් ජීවිතය ගත කරනකොට ඒ සිහින ලෝකෙත් එක්ක බොහෝ වෙලාවට ඉන්න විදිහට ඔබට తాවකාලික වශයෙන් ආස්වාදයක් විඳින්නට පුළුවන්කමක් තිබෙනවා. හැබැයි උදේ නැගිටිනකොට ආපහු සැරයක් ඔබ ප්‍රකෘති ලෝකයේ තුල ජීවිතය ගත කරන්නේ. සිහිනයක් දකින්න හැම වෙලාවක් තුලදීම සිහිනය ඔබට සුඛාස්වාදයක් ගෙනත් දුන්නත් එහෙත් ඔබ නැගිටිනකොට නැවතත් සිහින ලෝකයේ නැතුව සාමාන්‍ය ප්‍රකෘති ලෝකයේ තුල ඔබ නැගිටිනකොට සාමාන්‍ය සුපුරුදු විදිහට ජීවිතය ගත කරන්න සිද්ධ වෙනවා. සිහිනය කියලා කියන්නේ එක්තරා ආකාරයකට බොරුවක්. සිහිනය කියලා කියන්නේ එක්තරා ආකාරයකට රැවටීමක්. මේ ලෝකයේ තුල මිනිස්සෙක් පංචකාම සම්පත්තින් සොයාගෙන යනවා නම් ඒ පංචකාම සම්පත්තියෙන් සොයාගන්න මනුෂ්‍යයා තමන්ගේ ජීවිතය එක්තරා සිහිනයක් බවට පත් කරගන්නවා. ඒ සිහිනය තුල ඔහු తాවකාලික වශයෙන් සතුටක් භුක්ති විඳත් අවසානයේ බලනකොට ඒ සිහිනය තුල ගත යුතු කිසිවක් ඇත්තේ නැහැ. ධර්මයට පෙන්눔 කොට වදාලා මේ පංචකාම සම්පත්තින් වලට මිනිසු කල්පනා කිරීම කියලා කියන්නේ එක්තරා ආකාරයකට මස් ඇට කෑල්ලකට සමාන කිරීමක් සිදු කරනවා. ඔබ දන්නවා සාමාන්‍ය සොනිකේකට මස් කට්ටක් ලබා දුන්නොත් ඒ මස් කට්ටේ රසයක් ඇත්තේ නැහැ. එහෙත් ඒ සතායේ මස් කට්ට කාලා සෑහෙන වෙහෙසක් Tamanගේ ජීවිතය තුළ ඇති කරගන්නවා. ඔහුට රසයක් යයි කියලා දැනුණත් සැබෑම රසයක් ඇත්තේ නැහැ. අවසානයේදී ඔහු සෑහෙන වෙහෙසක් ඇති කරගෙන Tamanගේ ජීවිතය තුළ දැඩි වෙහෙසකර තත්ත්වයක් ඇති කරගන්නවා. ලෝකෙ තුළ ජීවත් වෙන බොහෝ මිනිස්සු කාම සම්පත්තින් විදියට සොයාගන්න බොහෝ දේවල්, හොඳයයි කියලා හිතපු දේවල්, කල්පනා කරපු දේවල් එක්තරා ආකාරයකට සිහිනියක් මස් ඇට කැබල්ලක් බවට පත් වෙනවා. ඒ නිසා ඔබ හිතනවා, කල්පනා කරනවා සැබෑ ලෙසම මේ වගේ බොහෝම රසයක් තියෙනවා කියලා හිතනවා, කල්පනා කරනවා. නමුත් යථාර්ථයේ බලනකොට, පරමාර්ථයට දකිනකොට, පරමාර්ථයේ තුල පින්වත්නි මේ වගේ කිසිදු ආකාරයක ගත යුත්තක් අපිට දකින්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ කාම ලෝකේ නිර්මාණය කරන්නේ වෙන කවුරුවත් නෙමෙයි. දෙවියෙක්, බ්‍රහ්මයෙක්, මේ කිසිම කෙනෙක් නෙමෙයි. මේ කාම ලෝකේ හොඳයයි කියලා තීරණය කරන්නේත් ඔබමයි. මේ කාම සම්පත්තියෙන් නරකයයි කියලා තීරණය කරන්නේත් ඔබමයි. භාග්‍යතුන් වහන්සේ සංයුත්ත නිකායේදී අපට පෙන්눔 කොට වදාලා
නතේ කාමායානි චිත්‍රානි ලෝකේ සංකප්පරාගෝ පුරිසස්ස කාමෝ තිට්ඨන්ති චිත්‍රානි තත්තේව ලෝකේ අතෙත්ත දීරයා විනයන්ති චන්දන්. මේ ලෝකයේ තියෙන චිත්‍ර බාහිර දේවල් ඒවා කාම වස්තු නෙමෙයි. ඒවා ලස්සනයි හෝ අවලස්සනයයි එහෙම නැත්නම් සුබ හෝ අසුබයයි කියලා ග්‍රහණය කරගන්නේ මනුෂ්‍යයාමයි. මනුෂ්‍යයාගේ සිත තුළ උපදින්නා වූ රාගයෙන්මයි ඒවා ග්‍රහණය කර ගැනීමක් සිදු කරන්නේ. ඒ නිසා අපි එකකින් අදහස් කරන්නේ මේ ලෝකයේ තුල තිබෙන්නා වූ රූප ආදී බලන් දෙපායයි කියලා කියන එක නෙමෙයි. මෙතනදී අදහස් කරන්නේ ඔබ යමක් දැක්කනම් බැලුවනම් ඔබ ඒවා මනසින් ග්‍රහණය කරගන්න දෙපා. ඔබ මනසින් ග්‍රහණය කරගන්න උත්සාහ කරන හැම වෙලාවක් තුලදීම ඔබ දැඩි ලෙස වෙහෙසකටපත් වෙනවා. ඔබ පීඩාවකටපත් වෙනවා. මනසේ රඳව ගන්න ඔබ කෙලෙස් බරිත සත්‍යයක් බවට පත් වෙනවා. ඒ නිසා මේ ආසව ධර්මයන්ට යටත් වෙච්ච මිනිස්සෙකුට මේ සංසාර විමුක්තියක් ළඟා කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. තථාගතයන් වහන්සේ අපට දේශනා කොට වදාලා මේ ලෝකයේ තුල මේ කාම වස්තුන් වලට කාම සම්පත්තින් වලට ග්‍රහණය වෙච්ච මිනිස්සෙකුට යම් වෙලාවකදී ජීවිතයේ තුල මේ කාම වස්තුන් වල තිබෙන්නා වූ ආස්වාදයට ආදීනවයට නිස්සරණියක් දකින්නට පුළුවන්කමක් තිබෙනවා නම් ආස්වාදයට ආදීනවයට නිස්සරණියක් දකින්නට පුළුවන්කමක් තිබෙනවා නම් මේ කියන කාරණා තුන හරියට අවබෝධ කරගත්ත කෙනාට මේ කාම සංකප්පෙන් වෙන් වෙලා ඔහුට නෙක්ඛම්ම සංකප්පයට ගමන් කරන්නට පුළුවන්කමක් තිබෙනවා. නෙක්ඛම්ම සංකප්පය කියලා කියන්නේ නෛෂ්ක්‍රම්‍ය සම්පත්තිය. නෛෂ්ක්‍රම්‍ය සම්පත්තිය කියලා කියන්නේ මේ පංචකාම සම්පත්තීන් පිළිබඳව ඇති කරගන්නා වූ කලකිරීම. මේ කලකිරීමත් එක්ක Tamanට පුළුවන්කමක් තිබෙනවා මෙයින් නිදහස් වෙලා ගමන් කරන්න. මේ කලකිරීමයි කියලා කිව්වට පස්සේ මේක තාමත් හොඳින් තේරුම් ගන්නට අවශ්‍ය වෙනවා. සාමාන්‍ය ඔබට ඔබේ ජීවිතයේ තුල ඇති වෙන කලකිරීම. ඔබ නිතරම කියන දෙයක් තමයි මට දැන් මේ ගෙදර එපා වෙලා. මගේ දරුවෝ එපා වෙලා. මගේ මිල මුදල් එපා වෙලා. ජීවිතේ එපා වෙලා. මෙන්න මේ ආකාරයකට මිනිස්සෙක් Tamanගේ ජීවිතයේ තුල එපා වෙලා යයි කියලා කිව්වට පස්සේ මේ එපා වීම යයි කියලා කියන කාරණාව ඉතාමත් හොඳින් තේරුම් ගන්න අවශ්‍යයි. ඒ එපා වීම මිනිස්සෙකුට ජීවිතයේ තුල සිදුවන්නේ කලකිරීමක් තමයි. ඒ කලකිරීමයි කියලා කියන්නේ තරහවත් එක්ක බද්ධ වෙච්ච දේශයෙන් ඇති කරගන්නා වූ කලකිරීමක්. ඔබ හිතන්න ඔබේ ව්‍යාපාර බිඳ වැටෙනවා. ඔබේ දරුවෝ ඔබට කියන්නේ නැති විදියට ඔබේ වචනවලට අකීකරු වෙලා කටයුතු කරනවා. ඔබේ බිරිඳ ස්වාමියා ඔබට ඔබේ ජීවිතයේ තුල අකීකරු වෙලා කටයුතු කරනවා. ඔබ වඩාත් ප්‍රිය කරපුම දෙයක් ඔබට අහිමි වෙලා යනවා. ඔබ වඩාත් වටිනවායයි කියලා හිතපු කල්පනා කරපු දෙයක් ඔබට නැති වෙලා යනවා. බලාපොරොත්තු විශාල ප්‍රමාණයක් සිත තුළ තියාගත්ත දෙයක් ඔබට නැති වෙලා යනවා. ඒ බොහෝ අවස්ථාවලදී අපිට පේනවා ඔබට ඔබේ මනසට බොහොම සියුම් ආකාරයකට ගොඩ නැගින්නේ තරහවත් එක්ක ගොඩ නැගින කලකිරීමක්. මෙතනදී මේ කාම ලෝකයේ පිළිබඳව ඇති කරගන්නා වූ කලකිරීම කියලා කියන්නේ කාම වස්තුන් පිළිබඳව තිබෙන ඇත්තම තත්ත්වය දැකීම. කාම සංකප්පය තුළ ඔබ කරන්නෙම මෙවැනි වස්තුන් සොයන එකමයි. ඒත් ඒ කාම වස්තුන් වල තිබෙන්නා වූ යථා තත්ත්වය ඇත්ත තත්ත්වය මිනිස්සෙකුට දකින්නට පුළුවන්කමක් තියෙනකොට එයා මේ කාම ලෝකේ කාම සම්පත් වලින් ක්‍රමෙන් අයින් වෙනවා. හැබැයි අයින් වෙන්නේ තරහවෙන්, වෛරයෙන්, ක්‍රෝධයෙන් නෙමෙයි. ඔබ සමහර වෙලාවට ඔබ හිතනවා කල්පනා කරනවා මේ ලෝකයේ තුල තියෙන දේවල් විදියට මට පුදුමාකාර විදිහේ කලකිරීමක් ඇති වෙන්නේ. ඒ නිසා මට මේ සීළු දේවල් අත්හැරලා දාලා යන්න අවශ්‍යයි. මේ සීළු දේවල් අත්හැරලා දාලා මම හුදකලා වෙලා තනියම මගේ ජීවිතේ මං ගත කරනවා කොහට හරි ගිහිල්ලා. පින්නත් නිහිම හිතුවත් කල්පනා කළත් ඔබට තනියෙන් හුදකලා වෙලා ඔබට ඒ ජීවිතය ගත කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේගේ උතුම් දේශනාවක් තිබෙනවා නක්තං දල්ලං බන්ධනමා හුදීරා යදාසයන් දාරුජම් පබ්බජංච සාරත් රත්තා මණි කුණ්ඩලේසු පුත්ති සුදාරේසු
මේ විදිහට මේ දේශනාවෙදි පැහැදිලි කරනවා. මේ ලෝකයේ තුල මිනිස්සෙක් වෙන් වෙලා යන්න ඕනේ කියලා හිතුවත් කල්පනා කළත් දල්හන් දැඩි ලෙස බැඳීමකට යටත් වෙලා තිබෙනවා. ඒ දැඩි ලෙස බැඳීමකට යටත් වෙලා තියෙනවා කියලා කියන්නෙම වෙන මොනවත්ම නෙමෙයි පුත්තේසු ධාරේසු මණිකුණ්ඩලේසු දූ දරුවන් ඥාතීන් හිතවත් පිරිසත් එක්ක ඇති කරගන්නා වූ දැඩි බැඳීම. ඒ වගේ මණිකුණ්ඩලේසු ඔබ රැස් කරගත්ත ගොඩනගාගත්ත බොහෝ දේවල් වලට තිබෙන්නා වූ දැඩි ලෙස බැඳීම. ඒ නිසා මෙන්න මෙවැනි කාරණාවකට යටත් වෙච්ච මිනිසෙකුට බැඳීමක් ඇති කරගත්ත මිනිසෙකුට තමන්ගේ ජීවිතයේ තුළ මේ ගැටය ලියලා යනවායි කියලා කියන එක ලේසි පහසු කටයුත්තක් නෙමෙයි. යන්න ඕනේයි කියලා හිතුවත් කල්පනා කළත් ඈතකට ගියත් ඇත පරිසරයකට ප්‍රදේශයකට ගිහිල්ලා හිටියත් ඔබට හුදකලා වෙලා ඉන්න කියත් කවරම දාකවත් ඔබට හුදකලාවේ ඉන්න ඉඩකඩක් ලැබෙන්නේ නැහැ. හේතුව මොකද ඔබ බැඳගත්ත දෙයක් තිබෙනවා. ආශා කරපු දෙයක් තියෙනවා. උඩනගාගත්ත දෙයක් තියෙනවා. කාම වස්තුවක් ඔබේ මනස තුල නිරන්තරයෙන්ම දැඩි ලෙස බැඳීමකට ලක් වෙලා තිබෙනවා. ඒ නිසා තනියම හුදකලා වෙලා ජීවත් වෙනවා කියලා කියන්නේ ලේසි පහසු කටයුත්තක් නෙමෙයි. වරක් භාග්‍යතුන් වහන්සේගෙන් එක්තරා භික්ෂුන් වහන්සේ නමක් අහන්නේ ස්වාමීනි ඒක විහාරීස ဒုတိ ය විහාරේ. ස්වාමීනි මේ තනියම ජීවත් වෙනවයි කියලා කියන එකත් දෙන්නෙක් එක ජීවත් වෙලායි කියන එකත් මොකක්ද කියලා උන්වහන්සේගෙන් පැහැදිලි කිරීමක් බලාපොරොත්තු වුණා. භාග්‍යතුන් වහන්සේ පින්වත්නි දේශනා කොට වදාළේ තනියම හුදකලා වෙලා ජීවත් වෙනයි කියලා කියන්නේ Taman මේ ලෝකයේ තුල තිබෙන්නා වූ මේ බන්ධනයන්ගෙන් නිදහස් වෙලා ජීවිතය ගත කිරීම. හුදකලා වෙලා ජීවිතය ගත කිරීම. බන්ධනයන්ගෙන් හුදකලා වෙලා ජීවිතය ගත කිරීම කියලා කියන්නේ මොනතරම් වටිනා කාරණාවක් බවට පත් වෙනවද? ඔබට ඔබේ ජීවිතය විවිධ බන්ධනයන්ට යටත් වෙලා තිබෙන්නේ. මා මගේ ජීවිතය ගත්තොත් බොහෝ බන්ධනයන්ට යටත් වෙලා තිබෙන්නේ. මට විශාල වගකීමක් තිබෙනවා. ඒවා මට බන්ධනයන් බවට පත් වෙලා තිබෙනවා. ඔබට විශාල බන්ධනයන් බවට ඔබේ ජීවිතය තුළ පත් වෙලා තිබෙනවා. මිනිසෙක් දක්ෂ විය යුතු වන්නේ මේ බන්ධනයන් පිළිබඳව යථා අවබෝධය ඇති කරගෙන ක්‍රමයෙන් ඒවට අපි වෛර නොකර ක්‍රමයෙන් ඉවත් වෙන්නට මිනිසෙක් පුරුදු වෙන්න පුළුවන්කමක් තිබෙනවා නම් එය නෛෂ්ක්‍රම්‍ය විදියට නෙකම්ම සංකප්පයේ විදියට හඳුනා ගන්නට පුළුවන්කමක් තිබෙනවා. තථාගතයන් වහන්සේගේ උතුම් දේශනාවන් තුළ අපිට පේනවා නෛෂ්ක්‍රම්‍ය පාරමිතාවක් බවට පත් කරගනිමින් මේ කාම සම්පත් වලින් ක්‍රමයෙන් වෙන් වෙලා Tamanගේ ජීවිතය නිදහස හොයාගත් අවස්ථාවන්. අද මේ දේශනාවේදී මේ කාරණාව පිළිබඳව ගොඩාක් විස්තරාත්මක විදිහට පැහැදිලි කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ අපිට. සම්මා සංකප්පය ගැන තව කාරණා දෙකක් පිළිබඳව සාකච්ඡා කරන්න තිබෙන නිසා. ඒ නිසා තථාගතයන් වහන්සේ අපට අවධාරණය කළා ආස්වාදයත් ආදීනවියත් නිස්සරණියත් දකින්න කියලා කිව්වා. මේ ඔබට මා නිරන්තරයෙන් පැහැදිලි කරන්නේ මජ්ක්‍ධිම නිකායේ තිබෙන මහා දුක්ඛකන්ද සූත්‍ර දේශනාව. මහා දුක්ඛකන්ද සූත්‍ර දේශනාවේදී අපිට පැහැදිලි කොට බදාලා තමන්ගේ ජීවිතෙන්ම මේක දකින්න කියලා කිව්වා. වයස අවුරුදු 70 70ක් 80ක් වෙනකොට තමයි තමන්ට මේ ජීවිතය තුළ තිබෙන බොහෝ නිස්සාර කාරණාවන් පිළිබඳව අවබෝධයක් ඇති වෙන්නේ. කොච්චර මහන්සි වුණාද වෙහෙස වුණාද? අවුරුදු 40 50 60 70 දී කොච්චර වෙහෙස මහන්සි වුණාද? ජීවිතයේ අවසන් කාල පරිච්ඡේදයන් වෙනකොට තමන්ට යයි කියලා තමන් සන්තකෝ කිසිවක් ඇත්තේ නැහැ. තමන්ට තමන් හුදකලා වෙනකොට තමන්ගේ ජීවිතය අසරණ වෙනකොට තමන්ටම දැනෙනවා නේද අනේ මේ ජීවිතේ මොනතරම් මා වෙහෙසක් කරන් තියෙනවද? ඔබ ඔබේ ජීවිතය තුළ මේ වෙහෙස අරගෙන තිබෙන්නේ අන්‍යයන් සතුට කරන්නට. ඔබ ඔබේ ජීවිතය තුළ වෙහෙස අරගෙන තිබෙන්නේ විවිධ භෞතික දේවල් ගොඩනගාගන්න. එහෙත් ඔබට මේ ජීවිතය තුළ සතුටක් සැනසීමක් තමන්ගේ ජීවිතය තුළ ඇත්තේ නැහැ. ඒ නිසා කාම වස්තුන් පිළිබඳව බොහෝ සෙයින් හිතන්න කල්පනා කරන්න වෙහෙස වෙන්න උත්සාහ ගන්න මනුෂ්‍යයා යා ජීවිතයේ තුළ යම් අවස්ථාවකදී තේරුම් ගන්නවා මේකෙන් මම ක්‍රමෙන් නිදහස් වෙන්න ඕන කියන හැඟීම ඇති කර ගන්නවා. ඒ නිසා ඔබ දක්ෂ විය යුතු වන්නේ ඔබ ජීවත් වෙන පරිසරයේ තුළ ඉඳගෙනම මේ කාම සංකප්පෙන් වෙන් වෙලා නෙකම්ම සංකප්පයට තමන්ගේ ජීවිතය ගොඩනගා ගන්න උත්සාහ කිරීම. ඒ නිසා අපිට බොහෝ දේ අපේ ජීවිතය තුළ මේ පිළිබඳව කරන්නට පුළුවන්කමක් තිබෙනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් බොහෝ කැමැති තිබෙන ස්වභාවය, තෘෂ්ණා බරිත තිබෙන ස්වභාවය.
ක්‍රමයෙන් මිනිස්සෙකුට අත්හැරීම පුරුදු කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මේ සියල්ලම අත්හැරෙනවා යයි කියලා කියන දේ ඔබ අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා. මේ ලෝකයේ තුල අපි උත්පත්ති ලබනකොට කිසිදු දෙයක් අපි ගෙනල්ලා නැහැ. මරණයට පත් වෙන වෙලාවේදී කිසිවක් අපි තඹ සතයක දෙයක් අපි ගෙනියන්නේ නැහැ. මේ ලෝකයේ තුල ජීවත් වෙන්නට ආත්ම දෘෂ්ටියක් අරගෙන මගේ යයි කියලා කියන හැඟීමෙන් යුක්තව බොහෝ දේවල් ග්‍රහණය කරගත්තා, එකතු කරගත්තා, රැස් කරගත්තා. මේ කිසිදු දෙයක් අපට අයිති නැහැ. මේ සියල්ලම වෙනස් වීමකට ලක් වෙනවා. අප ප්‍රාර්ථනා කරන ලෝකයක් නෙමෙයි මේ ලෝකයේ තුල තිබෙන්නේ. මේ ධර්මතාව මිනිස්සු ක්‍රමයෙන් අවබෝධ කරගන්නකොට ඔහු මේ ආත්ම දෘෂ්ටිය ක්‍රමයෙන් අයින් කරගන්න උත්සාහ කිරීමක් කරනවා. මේ භවයට ඇලුම් කිරීමක් සිදු කරන්නේ නැහැ. සදාකාලික භවයක් තියෙනවා කියලා විශ්වාස කරන්නේත් නැහැ. ඒ නිසා අපට පේනවා මේ අවබෝධය ලබා ගන්නට නම් ජීවිතයේ පිළිබඳව බොහොම ගැඹුරු කල්පනාවක් අපේ සිත තුළ ඇති කරගත යුතු වෙනවා. ඒ නිසා විවේකීව ඉඳගෙන තථාගතයන් වහන්සේගේ උතුම් මාර්ගය හොයාගෙන යනකොට මේ නිවැරදි කල්පනාව අපට අපේ ජීවිතය තුළ වඩාත් වැදගත් වෙනවා මේ ලෝකයෙන් නිදහස් වෙන්නට. ඊළඟ කාරණාව තමයි සම්මා සංකප්පයේදී අපිට පැහැදිලි කරන්නේ අව්‍යාපාද සංකප්ප. අව්‍යාපාද සංකප්පයට තියෙන විරුද්ධ වචනය තමයි ව්‍යාපාදය කියලා කියන්නේ. එහෙම නැත්නම් විරුද්ධව කල්පනා කිරීම. එහෙම නැත්නම් මෛත්‍රියට විරුද්ධව කල්පනා කිරීම. කොටිම කිව්වොත් ව්‍යාපාදේ කිව්වට පස්සේ අනුන් නැසේවායයි කියලා කියන මේ සිතුවිල්ල අනුන්ටම හිංසාවක් පීඩාවක් ඇති කරන්න ඕනේ කියලා කියන සිතුවිල්ල. අපි ගත්තොත් ව්‍යාපාදේ කියලා කියන වචනය මූලික වශයෙන් ගත්තට පස්සේ දේශයත් එක්ක දේශමූලෙන් ගොඩ නැගෙන දෙයක්. වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව මේ සියලුම දේවල් මිනිස්සුගේ ජීවිතය තුල ගොඩ නැගෙන්නේ අනුන් විනාශ කිරීම සඳහා ඇති කරගන්න දෙයක්. ව්‍යාපාද සිතුවිල්ලක් මිනිස්සුගේ චිත්තසංතානයට ගොඩ නැගෙනකොට ඒ ව්‍යාපාද සිතුවිල්ල ඔහුට බලවත් විදියට හානිකර තත්යකටපත් වෙනවා. සංඝාරව සූත්‍ර දේශනාවේදී මනුෂ්‍යයාගේ සිත පිළිබඳ විග්‍රහය ඔබට මතක නම් මිනිස්සුගේ සිත දේශින් වෛරින් ක්‍රෝධයෙන් පිරීලා තියෙනකොට ඔහුට තමන්ගේ මනසේ පතුල බලන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. මිනිස්සුෙකුට තමන්ගේ ජීවිතය තුළ තිබෙන්නා වූ පතුල බලන්නට නම් ඔහුට නිදහස් මනසක් අවශ්‍ය වෙනවා. කලබල වෙච්ච සිතක් කියලා කියන්නේ තරහින් වෛරින් ක්‍රෝධයෙන් පත්විච්ච සිතක් යයි කියලා කියන්නේ එය යම් ආකාරයක උණු වතුර භාජනයකට හා සමානයි. සංඝරව සූත්‍ර දේශනාවේදී පැහැදිලි කරන්නේ උණු වතුර භාජනයකටමයි. යම් මිනිසෙකුට උණු වතුර භාජනයක් අරගෙන ඔහුගේ මූණ බලන්න අවශ්‍ය නම් වතුර භාජනෙන් මැදින් පැහෙන උණු වතුර භාජනයකින් Tamanගේ මුහුණ බලන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඒ උණු වතුර භාජනය අතර ගත්තට පස්සේ Tamanගේ අත පිච්චෙනවා. මූණට ඇල්ලුවොත් මූණ පිච්චෙනවා. මිනිසෙකුට Tamanගේ මුහුණ බලා ගන්න අවශ්‍ය නම් බොහොම පැහැපත්ව තිබෙන්නා වූ නිසල්මනේ තිබෙන්නා වූ වතුර භාජනයක්ම අවශ්‍ය වෙනවා. එසේ වුවත් මැදින් පැහෙන වතුර භාජනයකින් Tamanගේ මුහුණ බලා ගන්නට බෑ වගේ. කලබල වෙච්ච සිතක් දේශෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් නැසේවා යයි කියලා කියන සිතුවිල්ලෙන් යුක්තව ඉන්න මිනිසෙකුට Tamanගේ මනසෙහි පතුල බලන්න බෑ. Tamanගේ ජීවිතය තුළ තියෙන ගැඹුරු ස්වභාවය දකින්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. එනිසා යහපත් වූ අදහසක් මිනිසෙක් තුළ ගොඩනගා ගන්නකොට අපිට ව්‍යාපාද සංකප්පය සම්පූර්ණයෙන් අපිට අයින් කරන්න සිදු වෙනවා. අව්‍යාපාද සංකප්පය කියලා කියන කාරණාව අතිශය වැදගත් වෙනවා. ඒ භාග්‍යතුන් වහන්සේ අපට අව්‍යාපාද සංකප්පය ගොඩනැගුවේ. අව්‍යාපාද සංකප්පය කියලා කියන්නේ සැබෑ ලෙසම ගත්තොත් එහෙම තරහින් වෛරයෙන් ක්‍රෝධයෙන් ජීවත් වීම නෙමෙයි, මෛත්‍රී සහගත සිතකින් යුක්තව ජීවිතය ගත කිරීම. අසුරු සැනකින් මොහොතක් මිනිසෙකුට මෛත්‍රී චිත්තය වඩන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඔබ දන්නවා මෙත්තානිසංස සූත්‍ර දේශනාවන් වල අපට කොච්චරවත් අපිට කියලා දීලා තිබෙනවා මෛත්‍රී භාවනාව වැඩිීමේ ආනිසංසයන් පිළිබඳව. සුඛං සුපති සුඛං පටිපුච්චති මේ ආදී වශයෙන් මිනිසුකී ජීවිතය තුළ
සැබෑම මිනිස්සෙකුගේ පරිවර්තනයක් අවශ්‍ය නම් ඔහුට යහපත් හොඳ මානසික මට්ටමක් ගොඩනගා ගන්න අවශ්‍ය නම් තමන්ගේ මෛත්‍රී සිත අතුරක් නෑර අපාද දිපාද චතුප්පාද බහුපාද ආදී වශයෙන් මේ ලෝකයේ තුල ජීවත් වන සියලු සත්ත්ව කොට්ටාසයන් වෙත ඒ මෙත් සිත පතුරවන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ මෛත්‍රී චිත්තයකින් මුළු ලෝකයම වෙනස් කරන්නට පුළුවන්කමක් තිබෙනවා. ඔබ දන්නවා අපේ දේශනාවන් වල සඳහන් කරන්නේ එකම දරුවෙක් පිළිබඳව යම් අම්මා කෙනෙක් ඒ දරුවා ගැන කල්පනා කරනවාද ආදරයක් සෙනෙහසක් දක්වනවාද අම්මා කෙනෙකුට ඉන්න එක දරුවයි තාත්තා කෙනෙකුට ඉන්න එක දරුවයි ඒ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් ඒ දරුවට කොච්චර ආදරයක් සෙනෙහසක් ලෙංගතුකමක් දක්වනවාද ඒ දක්වන තරමටම මේ ලෝකයේ තුල ජීවත් වන සියලුම මනුෂ්‍යයන්ට සත්වයන්ට අපාද දිපාද චතුප්පාද බහුපාද කියන මේ සියලුම සත්ත්ව කොට්ටාස වලට මේ මෛත්‍රී සහගත සිත පතුරවන්නට පුළුවන්කමක් තිබෙනවා නම් පින්වත්නි මේ මුළු මහත් ලෝකයේම වෙනස් කරන්නට පුළුවන්කමක් තිබෙනවා. ඔබට පේනවා ඇති භාග්‍යතුන් වහන්සේගේ උතුම් ධර්මයේ අදට කොයි තරම්නම් වළංගු තත්යකට පත් වෙලා තියෙනවද කියලා. අද මිනිස්සෙකුට ජීවිතය තුළ අවශ්‍යම කාරණාවක් තමයි පින්වත්නි මෛත්‍රී සහගත චිත්තය කියලා කියන්නේ. වසංගත කාල පරිච්ඡේදයක් උදා වෙනකොට මුළු මහත් ලෝකයේම ඉන්න සත්වයාට මෛත්‍රී වඩන්න පුළුවන් නම් පරිසරයට මෛත්‍රී වඩන්න පුළුවන් නම් මේ ලෝකයේ තුල සැබෑම වෙනසක් ඇති කරන්න පුළුවන්කමක් තිබෙන්නේ මෛත්‍රී චිත්තේටමයි. මිනිසුන්ගේ මෛත්‍රී චිත්තේ නැති වෙනකොට අකුසලයේ බලවත් වෙනවා. අකුසලයේ බලවත් වෙනකොට ලෝකයේ මිනිස්සු කරන අපරාධවල ප්‍රමාණය මේ ගහකුල සතාසීපාවට විශ්වයට දරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. මේ තරම් මහා ව්‍යසනකාරී ස්වභාවයක් මිනිස්යාගේ චිත්තසංතානය තුල ගොඩ නැගුණේම එකිනෙකා පරයා වෙන විදිහට කටයුතු කිරීම නිසා. ආත්මාර්ථකාමීත්‍ය ගොඩ නැගෙනකොට පරාර්ථකාමීත්වයක් ගැන අන්‍යයන් ගැන හිතන්න බැරි මිනිස්සු කොට්ටාසයක් ලෝකයේ තුල බිහි වෙනකොට ඔවුන්ට මෛත්‍රී සහගත චිත්තයක් ඇති වෙන්නේ නැහැ. මෛත්‍රී සිතක් කියලා කියන්නේ ලෝකේ වෙනස් කරන්න පුළුවන් කාරණාවක්. ඔබට මතක නම් චිත්තගත ස්වාමින් වහන්සේ පිළිබඳව අපි අට කතාවන් වල සඳහන් වන කාරණාවන්. සිතුල්පවි වැඩ වාසය කරපු විසාක තෙරුන් වහන්සේ පිළිබඳව සඳහන් කරපු කාරණාවන්. මේවා ගැන හිතනකොට කල්පනා කරනකොට භාවනා කළාට පස්සේ ඇතිවෙන්නා වූ මෛත්‍රී සහගත චිත්තයට පුළුවන්කමක් තිබුණා වටපිටාවේ ගස්කොළන් වලට සතාසිපාවට වෙනස්කමක් ඇති කරන්නට. යහපත් විදිහට වෙනස්කමක් ඇති කරගන්න. මේ මුළු මහත් ලෝකෙම ජීවත් වෙන මිනිසුන්ගේ සිත් කරුණාවෙන් දයාවෙන් ආදරෙන් මෛත්‍රියෙන් පිරීලා යනවා නම් එදාට කවරම දාක්වත් මේ ලෝකේ විනාශයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ස්වාභාවික විපත්ති අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ස්වාභාවික වසංගත තත්ත්වයන් නැති වෙන්නේ නැහැ. ඒ නිසා අපි උතුම් තථාගතයන් වහන්සේගේ බුද්ධ වචනය අපි අනුගමනය කරනවා යයි කියලා කියන්නේ ඒ උතුම් බුද්ධ වචනයට අනුකූලව ජීවිතය ගොඩනගා ගන්නවා යයි කියලා කියන්නේ මේ කාල පරිච්ඡේදය තුළ වැඩි වැඩියෙන් අපේ සිත් තුළ මෛත්‍රී සහගත සිතවිල්ලම අපි ඇති කරගත යුතු වෙනවා. ඒ මෛත්‍රී සහගත සිත කියලා කියන්නේ පිරිසුදු චේතනාව කියලා කියන්නේ සිතුවිල්ලම කියලා කියන්නේ ඔබේ නිවස වඩාත් ප්‍රබෝධමත් විදියට ගත කරන්න පුළුවන් පරිසරයක් ගොඩ නැගෙනවා. ඔබ තරහවෙන් වෛරයෙන් ක්‍රෝධෙන් හැම වෙලාවක් තුලදීම ඔබේ සිත රත් වෙලා තියෙනවා නම් ඔබේ නිවස තුල හැම වෙලාවෙවත් ක්‍රෝධයෙන් වෛරයෙන් හැම වෙලාවෙම කතා කරනවා නම් කීන්තියෙන් කතා කරනවා නම් ඔබේ නිවස ඔබට ප්‍රසන්න පරිසරයක් බවට පත් වෙන්නේ නැහැ. ඔබ වැඩ කරන තැන ප්‍රසන්න පරිසරයක් බවට පත් වෙන්නේ නැහැ. ඔබේ නිවසේ ඉන්න සුරතල් සතෙක් පවා ඔබගේ ක්‍රියාවට එතරම් යහපත් ප්‍රතිචාරයක් දක්වන්නේ නැහැ. ඒව පවා ඔබට යම් ආකාරයක අප්‍රියකර තත්ත්වයක් ඇති වෙනවා. එනිසා දේශින් වෛරින් ක්‍රෝධයෙන් ඉන්නවනම් ඔබේ දරුවෝ ඔබට කැමති නැහැ. ඔබේ ස්වාමියා හෝ බිරිඳ ඔබට කැමැත්තක් දක්වන්නේ නැහැ. අසල්වාසීන් කැමති නැහැ. ගහකොළ සතාසීපාවත් ඔබට අකමැති වෙනකොට ඔබට මුළු මහත් ලෝකයේම ජීවිතයක් ආකර්ෂණය කරගන්න අවශ්‍ය නම් ඔබේ ජීවිතයේ යම් පරිවර්තනයක් ඇති කරගන්න අවශ්‍ය නම් එසේ නැත්නම් තමන්ගේ ජීවිතයේත් එක්කම අන්‍යයන්ගේ ජීවිත තුළ පරිවර්තනයක් ඇති කරගන්න අවශ්‍ය නම් මේ පරිවර්තනයේ තුළදී පින්වත්නි ඉතාමත් වැදගත් වෙන භාග්‍යතුන් වහන්සේගේ දේශනා කොට වදාළ මේ මෛත්‍රී සහගත
චිත්ත සංකල්පනාව පුරුදු පුහුණු කර ගැනීම. එනිසා සම්මා සංකප්පයේදී අපිට පේනවා අව්‍යාපාද සංකප්පය අනුන් නැසේවයි කියලා කියන දෙයට වඩා සීල සත්‍යෝ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවායි කියලා කියන මේ මෛත්‍රී සහගත සිත පුහුණු කරන්නට ඔබට සෝබර ජීවිතයක් Tamanගේ ජීවිතය තුළ ඇති කරගන්න පුළුවන්. ඔබ ගැටීමකට ලක් වෙන්නේ නැහැ. ජීවිතේ හැමදාමත් හැම මොහොතක්ම අපි කරන්නේම ගැටීම් වලට ලක්වීමමයි. ඒ ගැටීම් වලින් තොරව ඔබට සුවසේ ඔබේ ජීවිතය ගත කරන්න පුළුවන්. කලබලයට පත් වෙලා නින්දට ගියාට පස්සේ නින්දක් නැහැ රාත්‍රී කාලේ 2:10 යාමේ යනකම්. එහෙත් සංසුන් සිතක් ඇති කරගෙන මෛත්‍රී භාවනාවට Tamanගේ හිත පුහුණු කරගෙන යොමු කරගෙන නින්දක්ට යනකොට ඔබට නපුරු සිහින කවදාවත් පේන්නේ නැහැ. හිත ක්‍රෝධයෙන් වෛරයෙන් පිරීලා තියෙනකොට තමයි රාත්‍රී කාලයේදී භයානක සිහින ඔබට දකින්න ලැබෙන්නේ. භයානක ශබ්ද ඔබට දකින්න ලැබෙන්නේ. හීනින් සමහර වෙලාවට නැගිටලා කෑ ගහන්නේ හූ කියන්නේ ඔබේ සිත ගොඩාක් කලබලයකටපත් වෙලා ව්‍යාපාද සිතුවිල්ලක් ඔබේ සිත තුළ ඇති කරන්න තිබෙන නිසා මෛත්‍රී සිතක් පුරුදු කරනවාය කියලා කියන්නේ ජාති ආගම් කුල ભેදකින් තොරව රටවල් වලින් දේශ සීමා වලින් තොරව මේ කටයුතු කරන්නට පුළුවන්කමක් තිබෙනවා. භාග්‍යතුන් වහන්සේගේ බලන්ට මේ උතුම් සංකල්පනාව ඔබට හිතෙනවා නම් දැනෙනවා නම් මට මෛත්‍රී පුහුණු කරන්න ඕනේ කියලා. මට නපුරු සිහින පෙහෙන්නේ නැත්තම් සතා සීපාගින්වත් මට අමනුෂ්‍යයන්ගෙන්වත් කරදරයක් විපත්තියක් එන්නේ නැත්තම් මෛත්‍රී භාවනාව කරනකොට උදේ ප්‍රබෝධවත් විදිහට නැගිටින්න පුළුවන් Tamanගේ දෛනික වැඩ ටික ඉතාමත් හොඳින් කරගෙන යන්න පුළුවන් කියලා කියන මේ වටිනා ආනිසංස Tamanගේ ජීවිතයට ලැබෙනවායි කියලා කියන හැඟීම ඇති කරගන්නකොට ඔබට හිතෙන්නේ නැද්ද? අනේ මමත් මේ උතුම් තථාගතයන් වහන්සේගේ ධර්මයට ලං වෙලා මේ කාරණාව සිද්ධ කරන්න ඕනේ. අන්න එහෙම හිතන්න කල්පනා කරන්න පුළුවන්කමක් තිබෙනවා නම් අන්න ඔබේ සිත අව්‍යාපාද සංකප්පයකට ඔබේ සිත ගොඩනැගිලා තිබෙනවා. මෙතුවක් කාලයක් ඔබේ සිත ව්‍යාපාද සංකප්පය තුළ ගොඩනැගිලා තිබුණා නම් ඔබට ක්‍රමයෙන් පුළුවන්කමක් තිබෙනවා ඔබට අව්‍යාපාද සංකප්පය කියන එක Tamanගේ ජීවිතය තුළ ඇති කරගන්නට. සම්මා සංකප්පයේදී අපිට පෙන්වුම් කරපු කාරණාව තමයි තුන්වෙනි කාරණාව අවසාන කාරණාව විදියට අවිහිංසා සංකප්පය කියලා කියන්නේ. අවිහිංසා කියලා කියන්නේ අනුන්ට හිංසාවක් පීඩාවක් නොකිරීමේ කල්පනාව මොනතරම්නම් මේක ජීවිතයට වටිනවද? අවිහිංසාවට විරුද්ධව තිබෙන කාරණාව තමයි හිංසාව කියලා කියන්නේ. හිංසාව අනුන්ට යම් දේවල් කරලා මිනිස්සු සන්තෝෂයට පත් වෙන අවස්ථාවක් තිබෙනවා. මෙතන දෙක කාරණාවක් මා පැහැදිලි කර යුතු වෙනවා. ඒ තමයි අනුන්ට හිංසා පීඩා කිරීම. මිනිස්සෙක් ගත්තට පස්සේ පුජ්‍යලෙක් ගත්තට පස්සේ එයා මිනිස්සෙකුට හිංසා පීඩා කිරීම පමණක්ම නෙමෙයි. සතා සිව්පාවට නිර්පරාදී ගස්කොළන් වලට කරන අපරාධයේ පවා මෙතනදී මා අදහස් කරනවා ඇත්ත වශයෙන්ම හිංසාකාරී ක්‍රියාවක් විදියට. මේ ලෝකයේ තුල ජීවත් වෙන සෑම සත්‍යයක්ම සෑම මිනිසෙක්ම කැමති ජීවත් වෙන්න. භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කොට වදාළේ අත්තානං උපමං කත්වනහනේන ගහතේ තමාගේ ජීවිතයට උපමාවකට අරගෙන අන්‍යයන්ට හිංසා පීඩා කරන්න එපා කියලා කිව්වා. සබ්බේ සසන්ති දන්දස්ස සබ්බේ භයන්ති මච්චුනෝ අත්තානං උපමං කත්වනහනේන ගහතේ. තමාගේ ජීවිතයට යම්සේ උපමාවක් ගන්නවාද? තමාගේ ජීවිතයට යම්සේ ආදරයක් ලෙංගතුකමක් ගෞරවයක් දක්වනවාද? මේ මුළු මහත් ලෝකෙම ඉන්න සත්‍යයට ඒ ගෞරවය දක්වන්න කියලා කිව්වා. මේ ලෝකයේ තුල ජීවත් වෙන සියලුම සත්වයන් දඬුවමට බයයි, මරණයට බයයි. හිංසාවක් පීඩාවක් කරන්න එපායයි කියලා කිව්වට පස්සේ ඔබට පේනවා නේද මේ කොරෝනා වසංගත තත්ත්වයත් එක්කම ලෝකේ සත්‍ය කොයිතරම්නම් නිදහසේ Tamanගේ ජීවිතේ ගත වෙලා තියෙනවද කියලා. අපි එක්තරා ආකාරයකට කූඩු වෙලා බයෙන් තැතිගැනීමේ යුක්තව අපි ජීවිතය ගත කරනකොට මේ ලෝකයේ තුල සත්ත්ව කොට්ටාසයන් විදිහට හිටපු බොහෝ සත්වයන් ඔවුන් නිදහසේ එලිමහන් වල ගස් යට සුවසේ Tamanගේ ජීවිතය ගත කරනවා. ඒ නිසා මේ ලෝකයේ ඉන්න සත්වයෝ නිර්මාණය කරලා තිබෙන්නේ අපේ මස් පිණිස නෙමෙයි. අපි ඒකත් ඉතාමත් හොඳින් අවබෝධ කරගන්න අවශ්‍ය වෙනවා. මා දැක්ක පහුගිය දවසක ඉන්දියාවේ එක්තරා කුඩා දරුවෙක් යම් ප්‍රකාශයන් සිද්ධ කළා තිබුණා, අනාවැකි ප්‍රකාශයන් පත් කළා තිබුණා. එහිදී ඔහු සඳහන් කරපු කාරණාව තමයි අනාගත කාලෙත් තව ඉතාමත් ස්වල්ප කාල පරිච්ඡේදයක් තුළදී
යම්මාකාරයක මහා විපත්තිකර තත්ත්වයක් ලෝකයේ තුල ගොඩනැගෙන්න පුළුවන් මේ අවුරුදු දෙසැම්බරයේ විතර. හැබැයි මේ වෙනසක් විපත්තිකර තත්ත්වයක් ඇති වෙනවා නම් ඒ විපත්තිකර තත්ත්වය ඇති කරන්නට පුළුවන්කමක් තිබෙන්නෙම ඔහු සඳහන් කළේ මේ සත්ව හිංසාවකින් තොරව පරිසරයට ලිංගිකමක් ගෞරවයක් දක්වන විදිහට මිනිස්සෙක් හැඩගැහෙනවා නම් ලෝකයේ මිනිස්සු හැඩගැහෙනවා නම් ඒ විපත්තිකර තත්ත්වයෙන් මිනිස්යන්ට ගොඩ එන්නට පුළුවන්කමක් තිබෙනවා. ඒ නිසා ලෝකේ බොහෝ තැන්වල මත්ස්‍ය වෙළඳාම කියන එක තිබුණා. අපේ රටේ මත්ස්‍ය වෙළඳාම කියන එක තිබෙනවා. ගව ඝාතනය කියන එක දහස් ගණනින් සිද්ධ වෙනවා. ඒ නිසා වහා මේ සත්ත්ව ඝාතනය නැති කරන්න අවශ්‍ය වෙනවා. සත්ත්ව ඝාතනයක් නැති කරනවායි කියලා කියන්නේ පින්වත්නි එතනම මිනිසුන්ගේ සීලය කියන එක ගොඩනැගීමක් සිදු වෙනවා. ඒ නිසා අනුන් හිංසාවට පීඩාවට පත් කරනවායි කියලා කියන්නේ කිසිම සත්ත්වෙක් කැමැත්තෙන් මරණයට පත් වෙන්නේ නැහැ. කිසිම සත්ත්වෙක් අපිට පේන්නේ මේ මගේ මස් අරගෙන බල කාපල්ලා කියලා එහෙම දෙයක් අපිට පේන්න දකින්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඒවා අපේ ජාතක කතාවල තිබිච්ච දේවල්. ඒ නිසා කිසියම් මිනිසෙකුගේ ජීවිතය තුළ මෙතනදී අපිට පෙන්වන්න කොට වදාලා ලෝකේ ජීවත් වෙන මිනිසෙකුගේ සිල්වන්තකම කියන එක ගොඩනගන්නට පුළුවන්කමක් තිබෙනවා. කතංච මහරජ බික්කු සීල සම්පන්නෝ හොතිද මහරජ බික්කු පානාතිපාතං පහය පානාතිපාතා පටිවිරතෝ හොති නිහිත දණ්ඩෝ නිහිත සත්තෝ ලජ්ජී දයාපන්නෝ සබ්බ පාන භූත හිතානු කම්පි විහෙරති. මෙන්න මේකයි මිනිස්සුගේ ජීවිතය තුළ තියෙන සිල්වත්කම කියලා කියන එක පෙන්වුම් කරන්නේ. කිසියම් මිනිසෙක් මේ ලෝකයේ තුළ ප්‍රාණඝාතය කරන්නේ නැත්නම් ප්‍රාණඝාතය කරන්නට අවියායද දෙන්නේ නැත්නම් ප්‍රාණඝාතයෙන් සම්පූර්ණයෙන් වෙන් වෙලා ගියා නම් ලෝකින සත්‍යයන්ට කරුණාවක් දයාවක් මෛත්‍රියක් යුතුව ජීවිතය ගත කරනවා නම් යා සීලවන්ත මිනිසෙක් බවට පත් වෙනවා. එයි මේක හිතන්න බැරි. අන්න සම්මා සංකප්පයේ තුලදී යහපත් කල්පනාවක් ඇති කරගන්න කියලා කිව්වා. ඒ යහපත් කල්පනාව තමයි අවිහිංසා සංකප්පය. අවිහිංසා සංකප්පය අද කොච්චර මනුස්ස ජීවිතයකට වටිනවද ලෝකයට වටිනවද? පුංචි දරුවන්ට පවා මානව දයාව පිළිබඳව කියලා දෙනකොට තවත් මිනිස්සෙකුට කරුණාවක් දයාවක් මෛත්‍රියක් දක්වන්නට තවත් සතෙකුට කරුණාවක් මෛත්‍රියක් දක්වන්නට අපි පුංචි කාලේ ඉඳලා මේ ආකල්පයේ දෙන්න ඕන අපිට අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ අදහසක් ඇති කරගන්නවයි කියලා කියන්නෙම පින්වත්නි අවිහිංසා සංකප්පයක් මිනිසෙකුගේ ජීවිතය තුළ ගොඩනගා ගන්නවයි කියලා කියන්නේ මේ මුළු මහත් ලෝකයේම සත්ත්ව ප්‍රජාව අපිට බොහෝම හිතකාමී විදියට පරිසරයට හිතකාමී විදියට මානව දයාවකින් යුක්තව ජීවිතය ගත කරන්නට පුළුවන්කමක් තිබෙනවා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කොට වදාළ මේ කාරණාව ඉතාමත් වැදගත් වෙනවා. දේශනාවේදී අපට පෙන්වුම් කොට වදාලා විශේෂයෙන් වේලුද්වාර සූත්‍ර දේශනාවෙත් මේ ප්‍රාණඝාතී කරන අයට ලැබෙන ආනිසංස පිළිබඳව වෙන නැත්නම් ඒවා ආදීන පිළිබඳව ආනිසංස වලට වඩා ආදීනව පිළිබඳව බොහෝ සෙයින් අපට දේශනා කොට වදාළ. කිසිම වැරද්දක් නොකරන මිනිසෙකුට යම් විදිහකින් වැරද්දක් අපි කළොත් එහෙම හිංසාවක් පීඩාවක් කළොත් එහෙම ඔහුට ලැබෙන ආදීනයන් පිළිබඳව 11ක් පිළිබඳවත් අපේ දේශනාවන් වල සඳහන් කරලා තිබෙනවා. ඒ නිසා මේ ලෝකයේ තුල ජීවත් වෙන සියලු මිනිස්සු කැමති ජීවත් වෙන්නට ඔබට මතක නම් මල්ලිකා දේවියත් කොසල් රජතුමාත් අතර ඇතිවෙච්ච සාකච්ඡාව. කොසල් රජතුමා මල්ලිකා දේවියගෙන් විමසා සිටියේ තමාට වඩා ප්‍රිය කරන කෙනෙක් ලෝකයේ සිටිනවද කියලා. නමුත් මල්ලිකා දේවිය සඳහන් කළේ රජතුමනි තමාට වඩා ප්‍රිය කරන කෙනෙක් ලෝකයේ කොතනකවත් දකින්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. එනිසා ලෝකේ හැම තැනකම අපිට දකින්නට පුළුවන්කමක් තිබෙන්නේ. සබ්බා දිසා අනුපරිගම්ම චේතසා නේවජ්ජගා පියතර මත්තන කොචි. මේ ලෝකයේ තුල හතර දිසාවෙම අරගෙන බැලුවොත් එහෙම හැම සත්ත්ව කොට්ටාසයකින්ම අපි කොච්චර වුණත් කැමති අපේ ජීවිතේට ඔබේ ජීවිතේට ඔබ කැමති. ඒ නිසා කිසිම සත්වයක හිංසාවකට පීඩාවකට පත් වෙන්න කිසිසේත්ම කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒ නිසා බලන්න අද දවසේදී ඔබට සම්මා සංකප්පය තුළදී සඳහන් කරපු මේ අවසන් කාරණාව මේ මුළු මහත් ලෝකෙම වෙනස් කරන්න පුළුවන් කාරණාවක්. මේ හරියට අවබෝධ කරගත්ත කෙනාට ප්‍රතිපදාවක් විදිහට පුහුණු වෙච්ච කෙනාට ක්‍රමෙන් පුළුවන්කමක් තිබෙනවා ප්‍රඥාව ඇති කරගෙන සීල සමාධි ප්‍රඥා මගින් මේ උතුම් ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙලා තමන්ගේ සංසාර විමුක්තිය සලසා ගන්නට. මේ යන ගමන තුල ලෝකයේ තුල මිනිසෙක් ප්‍රායෝගික වශයෙන් ජීවත් වෙන්න තමන්ගේ ආත්ම විමුක්තිය පමණක්ම නෙමෙයි සමාජ සුබ සාධන කටයුත්ත පවා ලෝකී පිළිබඳව පවා හිතන්න කල්පනා කරන මොන තරම්නම් ගැඹුරු දර්ශනයක් භාග්‍යතුන් වහන්සේගේ මේ උතුම් දේශනාව තුළ තිබෙනවද.
එනිසා ඔබට මෙතුවක් කාලයක් පුරාවටම මිච්ඡා සංකප්පයක් වැරදි අදහසක් තිබුණා නම් අනේ කාම සම්පත්තියෙන් හොයන්ට ඕන මේවම තමයි මට ඕනන්නේ කියලා කිව්වුණා නම් ඔබ මේ පිළිබඳව මීට වඩා බොහොම ගැඹුරින් හිතන්න කල්පනා කරන මේවා හොයාගෙන ගිහිල්ලා මම වෙහෙසට ලෙඩෙක් බවට පත් වෙලා දුකට කඳුලට වේදනාවට පත් වෙලා ජීවත් වෙනවද? එසේ නැතොත් ලෞකික ජීවිතේ ගත කරන ගමන් මේ යථාර්ථය අවබෝධ කරගෙන ක්‍රමෙන් මගේ සිත තුළ මේ උපාදානය කරගත්ත දේවල් බැඳීම් ඇති කරගත්ත දේවල් ක්‍රමෙන් අයින් වෙලා නිදහස් වෙලා මම ගත කරනවාද කියන කාරණාව ඔබට හිතන්න පුළුවන් නම් එතන ඔබට නෙක්ඛම්ම සංකප්පය කියන එක ගොඩනැගිලා තිබෙනවා. ඔබට අනුන් නසන්ටොඩේ කියලා කියන චේතනාවට වඩා මෛත්‍රී සහගත සිතක් ඔබට පුරුදු පුහුණු කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් ඒ විතරක් නෙවෙයි කිසිම කෙනෙකුට හිංසාවකින් පීඩාවකින් තොරව ජීවිතය ගත කරන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මේ වටිනා වූ සම්මා සංකප්පය ඔබේ ජීවිතය තුළ ඇති කරගන්න පුළුවන් නම් සැබෑ ලෙසම මිනිසෙක් විදිහට ඔබේ ජීවිතේ සැබෑම පරිවර්තනයක් බලාපොරොත්තු වෙන්නට පුළුවන්කමක් තිබෙනවා. එනිසා පින්වත්නි හිතන්න කල්පනා කරන්ට මේ උතුම් භාග්‍යතුන් වහන්සේ ලෝකෙට පහළ වෙලා මිනිසුන්ගේ ප්‍රඥා ඇස ඇති කරන්ට තථාගත ධර්මයේ 540 වසක් තිස්සේ දේශනා කොට වදාලා උතුම් දේශනා විදියට ආර්ය අෂ්ටාංගික මාර්ගය තුළ තිබෙනා වූ සම්මා සංකප්පය පිළිබඳවයි තාමත්ම සරල ආකාරයෙන් ඔබට තේරුම් ගන්න පුළුවන් ආකාරයෙන් මේ උතුම් දේශනාව අද රාත්‍රී කාලයේදී මා ඔබට දේශනා කළේ. එනිසා කවුරු හරි කෙනෙක් එක්කෙනෙක් මේ දේශනාව ශ්‍රවණය කරලා තමන්ගේ ජීවිතයට මේ අවබෝධය ඇති කර ගන්නවා නම් මේ ග්‍රහණය කරගන්නට පුළුවන්කමක් තිබෙනවා නම් මා විශ්වාස කරනවා තමන්ගේ ජීවිතය තුළ ඒ වටිනා ගුණය ඇති කරගෙන ප්‍රඥාව පහළ කරගෙන නිවන් අවබෝධ කරගන්න ඔබට මේ ආත්මයේදීම හැකියාවක් තිබෙනවා කියලා. අදත් රාත්‍රී කාලයේදී මේ උතුම් දේශනාව සඳහා තමන්ගේ පින්වන්ත දායකත්වය ලබා දුන්නා. අංග 27B පළමුවන පටුමඟ ගැමුණුපුර කොතලාවල කඩුවෙල පදිංචි නිලන්ති කරුණාතිලක මහත්මිය තුළ පවුලේ සැම. වසර 26කට පෙර පරලෝ සැපත් කොළඹ රාජකීය විදුහලේ සේවය කළ පාදුක්ක අරුක්පත්තියේ පදිංචිව සිටි ආර් කරුණාතිලක ආදරණීය පියාණන්ට මේ භවයේදීම නිවන් අවබෝධ කර ගැනීම සඳහා විශේෂයෙන් පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. දෙපාර්ශ්වයේ මියගිය ඥාතීන්ට පින් දෙන්නත් බලාපොරොත්තු වෙනවා. සුජීවත්ව සිටින විශ්‍රාමික විදුහල්පතිනි WDS කරුණාතිලක ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවය හා චිරජීවනයේ සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. ධර්ම අවබෝධය පිණිසම මේ උතුම් පුණ්‍ය ශක්තිය හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආදරණීය ස්වාම්පුරුෂාබන අතුල මහගමගේ මහතාගේ රැකියා කටයුතු දියුණුවීමට ආශිර්වාද කිරීමටත් එවැගේම ලහිරු මහගමගේ ලිහිණි මහගමගේ අමා මහගමගේ යන දරුවන්ගේ උසස් අධ්‍යාපන කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථකවට ආශිර්වාද කිරීමටත් දේශකයන්න් වහන්සේට නෙත් කාර්ය මණ්ඩලයට ආගම ගාන්සේ සේවය කරන සියලු දෙනාටම සිත පැතීමටත් ලෝකවාසී සැමට සිත පතන්ටත් බලාපොරොත්තු වෙනවා. පතන බෝධියකින් උතුම් නිවන් අවබෝධය ළඟා කර ගැනීමටත් විශේෂයෙන් මේ රෝගකාරක තත්ත්වයන් දුරු කරලා හැම දිනාටම නිදුක් නිරෝගී සුවයත් ප්‍රාර්ථනා කරනවා. අද මේ උතුම් දේශනාවට දායකත්වයේ දරපු පින්වත් ඔබටත් ධර්මයේ ශ්‍රවණය කරපු රටවාසී ලෝකවාසී ඔබ සියලු දෙනාටම උතුම් දලඳා හඳුරුගේ පිහිට ආශිර්වාද ලැබේවා. විජයශ්‍රී ජයශ්‍රී මහඳුරන් වහන්සේගේ පිහිට ආශිර්වාද ලැබේවා. ස්වර්ණමාලී මහා චෛත්‍ය රජනන් වහන්සේගේ අනන්ත අනුහස් බලෙන් ආශිර්වාදයෙන් කායික මානසික නිදුක් නිරෝගී සුවය ලැබේවා. මේ වසංගත තත්ත්වයේ ලෝකයේ තුලින් ඉක්මනින්ම නැති වෙලා අපි කාටත් යහපත් ලෙස ජීවත් වෙන්න පරිසරයක් ලෝකයේ තුල උදා වේවා. භාග්‍යතුන් වහන්සේගේ උතුම් අරි අට මඟම අපිට අවබෝධ කරගන්නට ප්‍රඥාවම පහළ වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. මේ උතුම් දේශනාවට දායකත්වයේ දරපු පින්වත් ඔබගේ පවුල්වල මිය ගිහිලෙන සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. මේ කොරෝනා වසංගත තත්ත්වය නිසා ලෝකයේ තුල කවුරු හරි කෙනෙක් මරණයටපත් වුණා නම් මේ රට ජාතියගෙන් ජීවිතය කැප කරපු විරෝධ රණවිරුවන්ටත් සම්මා සම්බුද්ධ ශාසනය වෙනින් අපරිමිත මෙහෙවරක් කළ අපවත් වදාළ සියලුම පරම පූජනීය මහා සංඝරත්නයට පින් අනුමෝදන් වේවා. විශේෂයෙන් නාවිනී අරියදම ස්වාමින් වහන්සේටත් පින් අනුමෝදන් වේවා. ඔබගේ පවුල්වල මිය ගියලෙන සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. මේ පින් බලෙන් හැම දිනමත් උතුම් නිවන් අවබෝධ වේවා. විෂ්ණු කතරගම සමන් බිබිසනාදී සීල් මල්පේ සාක්‍ය මහේසාක්‍ය දෙවියන්ටත් මිය ගිය සියලු දෙනාටමත් අපි හැම දිනමත් පතන බෝධියකින් නිවනින් සැනසීමටපත් වේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා
චිරං රක්ඛන්තු දේශනං අකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. එම දිනාටම සම්මා සම්බුදු සරණයි. දිනෙන් දින ව්‍යාකූල වන මිනිස් සිත් සතන් අමිල නිමල බුදුදහමේ ශක්තියෙන් සුවපත් කරනු පිණිස නිර්පාරමිතාව ධර්ම දක්ෂිනා අද ධර්ම දක්ෂිනා ධර්ම දේශනාව පැවැත්වූ මාතලේ විහාරපාරේ ශ්‍රී විද්‍යානන්ද මහපිරිවෙන් විහාරාධිපති ශ්‍රී ලංකා රජරට විශ්වවිද්‍යාලයේ මානව ශාස්ත්‍ර අධ්‍යයන අංශයේ අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය පූජ්‍ය ඔලගන්වත්තේ චන්දසිරි ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය ප්‍රාර්ථනා කරමු. ඔබ සැමට තෙරුවන් සරණයි. සියලු දානයන් අතරින් උතුම්ම දානය ධර්ම දානයයි. එවන් වූ පින්කමකට ඔබට දායක වෙන්න පුළුවන්. net fm රේඩියෝවේ සතියේ දිනවල රාත්‍රී 9ට විකාශය වන ධර්ම දේශනාව සඳහා දායක වීමට 077 77 25 214 077 77 25 214 සතියේ දිනවල උදෑසන 9ත් සවස 5ත් අතර කාර්යාල වේලාව තුලදී අමතන්න. දර්ශන